मैत्रिपाल सिरिसेन महता व्यवस्था विरोधीव सदाचार विरोधीव प्रजातंत्र विरोधीव महिंद राजपक्षव अगमति वरयालिस पत्करला एत एक्कम तवत अमति मंडल पत्कर लभु अगमति वरयास अमात्य मंडल नीति विरोधी अमात्य मंडल एनिसाम एट एरहिव विविध क्रियामार्ग पहुए काले तुल गेनुन जनाधिपति वरया मे पत्करपु अगमति वरयाट बहुतरे तीयनवा किला यम यम तंगुल किव्वा ता पहदिलवहु पस्वनद पवती रश्वीमेदी 113 तीयनवा बयवेन्न देयक नै 113 हदल इवरई किला कै गहला किव्वा नमुत दिगिन दिगटम मैत्रीपाल सिरिसेन महताट ओहुगे ईनी आंडुवट पार्लिमेंतुवे बहुतरयक 113ක් ලබා ගන්න බැරි වුණා. 113 නැති නිසාම තමයි පාර්ලිමේන්තුව හිටපු ගමන් එදිනම රාත්‍රියේ කල්තබුන් ලැබුණා. වාරවසාන කරනු ලැබුණා. මේ වාරවසාන කිරීමේ බලයක් ජනාධිපතිවරයාට තියෙනවා. නමුත් ඒ ප්‍රජාතන්ත්‍රීය විය යුතුයි අඩුම ගානේ කතානායකවරයාත් එක්ක සාකච්ඡා කරලා ඒ කළ යුතුව තිබුණා. නමුත් ඒ කිසිවක් නැතුව තමන්ට 113 නැති නිසා एक पेन्नगन्न बेरी सातमाय पार्लिमेंतु वह मे पार्लिमेंतु वहाप्यकट विरुद्धव अपि पक्षयक् विधियट अपे क्रियामार्ग उपरिमेयं अपि गत्ता नमुत् एव नोसलका ईट पस्से 113 हदागन्न बेरीम वेच्च तन अंतिमट व्यवस्था विरोधी विधियट पार्लिमेंतु विसिरुवा हरी पार्लिमेंतु विसिरुवा हरीम अभियोगेट लक्कल्ला श्रेष्ठाधिकरणे पेत्सम गुणुकरा ये पेत्सम विभागेट लक्कुना ये विभागेट लक्की में प्रतिपलयक विधियट पहुगे 13 जनाधिपतिवरया विसिन निकुत्कन लद पार्लिमेंतु विसिरुवा हरीमे गसट निवेदनय अत्तावकालिकव अत्तिटुन लबु ए सदा वार नियोगयक दुन इतिन मे वार नियोगयत एक्क अर्बुदे तवत् वेडि वुना मोकद मैत्रीपाल महता एक कुमंत्रणयक् करा तो वह हुआ एक पौतवार बुद्धेट गया इट पे एक पार्लिमेंट तो विसुर हरिया इट पे श्रेष्ठाधिकरण तीन अक्का एक अंतिम दंग हतर वटे हतपुले गागन दगल अदवेन कुट युसावी लभिच वारण योग जनाधिपति वर्याम इट खलिंग निकुत्कन गसट निवेदने पार्लिमेंट तो दाहतरविन कंदुण कंदवेच विलावे इतना पेहदिलिवम पार्लिमेंतु न्यायपत्रे तीरने किरीमे बलय पार्लिमेंतु महासभावट लभेनु मोकद वारवसनाट कराट पस्से पार्लिमेंतुवे ईलंग दिनेट न्यायपत्रयक् तिबुणे नैहे न्यायपत्रे पिलिबंद साकच्छा करन्न ई उदे पार्लिमेंतु कंडायम नायक रस्सीम पेवत्तुना ඒ කණ්ඩායම් නායක රැසින් පැවතිච්ච අවස්ථාවේදී අපි ඉතා පැහැදිලිව කතානායකතුමාට කිව්වා අපි පාර්ලිමේන්තුවේ සාමාන්‍ය රීතීන් අත්විටවල ඒ කියන්නේ ස්ථාවර නියෝගයන් පාර්ලිමේන්තුවේ න්‍යායපත්‍රයේ ක්‍රියාත්මක විය යුතු යම් යම් ස්ථාවර නියෝග තියෙනවා ඒ ස්ථාවර නියෝග කීපයක් අත්විටීමේ යෝජනාවක් අපි ගේනවා ඒ යෝජනාව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා ඒත් එක්කම मे मैत्रीपाल महता पत्करपु अगमति वर्यास अमात्य मंडले कि विश्वास अग्न हिन्न विश्वास भंग योजना तपिदी पत्कर्ण केर ए सकस्कन विश्वास भंग योजना पिटपता गर कथानायक तुमाट ईये उदे अटह मारट पवती पक्ष नायक रश्मिदी मम पौद्गलिको बारदून सेलुम पक्ष नियोजित निधुर्यतमय ए पिटपता युमट बारदून अनुदिशा नायक मंत्री वर्यत ममत अत्संकरण लद योजना में पिटपता ये उदय अटह मारवेन कुट गरुकथा नायक तुमाट बार न्यायपत्रे तींदु किरीम सभावट पेरुणे स सभाव ये उदय दहाट आरंभ होना ये उदयसन सभाव आरंभ होनाट पास कथानायक तुम धनुम दीम की पैक दिरीपत्करा
ඉදිරිපත් කිරීමත් එක්ක සුමන්දිරන් මන්ත්‍රීවරයා මිස්ථාවර නියෝගවල ස්ථාවර නියෝගයන් කීපයක් අත්හිටු වීමේ යෝජනාවක් ඉදිරිපත් කරා. ඒ අත්හිටීමේ යෝජනාව ඉදිරිපත් කිරීම මම පාර්ලිමේන්තුව තුලදී ස්ථිර කරනු ලැබුවා. එය සභාවේ සම්මත වුණා. ඒ කියන්නේ විශ්වාස භංග යෝජනාවක් පාර්ලිමේන්තුවට ගෙන ඒමේදී සාමාන්‍ය තත්වයක් යටතේ අනුගමනය කරන රීතීන් තියෙනවා. ඒ විශ්වාස භංග යෝජනාවක් බාර දීලා ඒ න්‍යාය පත්‍රයට ඇතුළත් වෙලා යම් කිසි දින කිහිපයක් ගත වුණාට පස්සේ ඒ විවාදයට ගන්න එක තමයි සාමාන්‍ය තත්වයේ යටතේ කෙරෙන්නේ. නමුත් අපි ඊයේ උදෑසන කරේ ඒ තියෙන රීති අත්හිටෙව්වා. ඒක සභාවේ අනුමැතියෙන් අත්හිටෙව්වා. පාර්ලිමේන්තු සභාවේ බහුතරයක් මන්ත්‍රීවරුන්ගේ යෝජනා ස්ථිරත්වයෙන් තමයි එය රීතියෙන් අත්හිටුනු ලැබුණේ. එතකොට විශ්වාස භංග යෝජනාවක් අර සාමාන්‍ය ක්‍රමවේදයට අනුව බාර දිය යුතු නැහැ. ඒ අනුව තමයි රීති අත්හිටුවම ඕනෑම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුට හැකියාව තියෙනවා යම් කිසි යෝජනාවක් ඉදිරිපත් කරන්න. ඉතින් ඒ යෝජනාව තමයි අනුරාධ දිසානායක මන්ත්‍රීවරයා විසින් ඉදිරිපත් කරනු ලැබුවේ. මේ ගැසට් නිවේදන දෙකත් වැරදි. ඒක අනීතිකයි. ඒක බල රහිත කර යුතුයි. ඒ විතරක් නෙමෙයි ඒ ගැසට් නිවේදන මතපත් කරපු අගමැතිවරයාත් නීති විරෝධී, අමාත්‍ය මණ්ඩලයත් නීති විරෝධී. ඒ නිසා ඒ අමාත්‍ය මණ්ඩලයේ කෙරෙහිම සහ මුළු ආණ්ඩුව කෙරෙහිම විශ්වාසයක් නැහැ කියන යෝජනාව ඉදිරිපත් කරේ. ඉතින් අනුසනායක මන්ත්‍රීවරයා ඉදිරිපත් කරපු යෝජනාව මම ස්ථිර කරා. ඒ යෝජනාව සම්බන්ධයෙන් ඇත්තටම විවාදයක් පැවැත්විය යුතු තිබුණා. ඉතින් අපි ලෑස්ති වෙලා හිටියේ සම්බන්ධයෙන් අදහස් දක්වන්න. නමුත් විවාදයකට ඉඩ ලැබුණේ නැහැ. කඩාකප්පල් කරා, කෑකෝ ගැහුවා. ඒ බාධා කිරීම කරන්න ගත්තා. ඊට පස්සේ තමයි ඒ මොහොතේම ඡන්ද විමසීමකට යන්න උනේ. ඉතින් ඉතාලි පැහැදිලිව ඒ ඡන්ද විමසීම කතානායකතුමා ප්‍රකාශයටපත් කරා. නමින් නමට ඡන්ද විමසන්න එතුමා නියෝග දුන්නා. නමුත් ඒ ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම කඩාකප්පල් කරා ඒක කරගෙන යන්න දුන්නේ නැහැ. ඉතින් මේක හරි පැහැදිලි. මේ දේශපාලන කුමන්ත්‍රණය දැන් පරාද වෙලා තියෙනවා. ඒක සාර්ථක කරගන්න බෑ. ඒ අසාර්ථකත්වය වහගන්න ඔවුන් කරපු උපක්‍රමේ තමයි පාර්ලිමේන්තුවේ සභා රැස්වීම පවත්ව කර යන්න දෙන්නේ නැතුව කඩාකප්පල් කරන එක. බැදට පැනලා කෑකෝ ගහලා සෙන්කෝලේ උස්සන්න හදලා එතන මහා කලබලයක් ඇති කරන එක තමයි ඔවුන්ගේ උපක්‍රමයේ උනේ ඡන්ද විමසීම වලක්වන්න. නමුත් කතානායකතුමා එතුමාට මේ ස්ථාවර නියෝග වලට අනුව ලැබිලා තියෙන බලතල ප්‍රකාරව කටයුතු කරයි. කිසිදු ආකාරයකින් මේට පටහැනිව කතානායකතුමා වැඩ කරේ නැහැ. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට අනුව තමයි මේ ස්ථාවර නියෝග හදලා තියෙන්නේ. ඒ ස්ථාවර නියෝග වලට අනුව තමයි පාර්ලිමේන්තුවේ යෝජනා සම්මත කිරීම හෝ යෝජනා ප්‍රතික්ෂේප කිරීම සිද්ධ වෙන්නේ. එසයිතා පැහැදිලිව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට අනුකූලව ඒ වගේම පාර්ලිමේන්තු කාර්යපටිපාටිය සඳහා හදලා තියෙන මේ ස්ථාවර නියෝග වලට අනුකූලව කතානායකතුමා ඡන්ද විමසීම කැඳවුවා. ඉතින් ඡන්ද විමසීමේදී නමින් නමට ඡන්ද ඉල්ලුවත් ඒට බාධා කරපු නිසා කතානායකතුමාගේ බලතල ප්‍රකාරව කතානායකට පුළුවන් කතානායකතුමාට පුළුවන් කටහඬවල අනුව ඡන්ද විමසීමට යන්න. 47 වගන්ති ඉතා පැහැදිලිව තියෙනවා ඒ එවැනි ඡන්ද විමසමක් පවත්තා. ඒ අනුව තමයි ඊයේ පාර්ලිමේන්තුවේදී ඉතා පැහැදිලිව පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 122ක් ඒ විශ්වාස භංග යෝජනාවට පක්ෂව ඡන්දේ ප්‍රකාශ කරලා ඒ යෝජනාව අනුමත කරේ. ඒ යෝජනාවට අනුව ඉතා පැහැදිලිව මහින්ද රාජපක්ෂ මහතා ඇතුළු ඒ පත් කරන ලද කැබිනට් සමස්ත කැබිනට් මණ්ඩලයම නිෂේධනය වෙනවා, ප්‍රතික්ෂේප වෙනවා. ඒ කෙරේ විශ්වාසයක් නැහැ. ඒ නිසා ඒ ඊයේ යෝජනාව සම්මත වෙච්ච සනේ අගමැතිවරයත් ඉවත් වෙනවා, සියලුම ඇමතිවරුත් ඉවත් වෙනවා. ඒක තමයි නීතිය. ඉතින් ඒක තමයි දැන් මේ සිද්ධ වෙලා තියෙන්නේ. හරි පැහැදිලිව මේ මොහොතේ රටේ අගමැතිවරයෙක් හෝ අමාත්‍ය මණ්ඩලයක් නැහැ. ඒක ඉතා පැහැදිලිව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 48.2.90 ව්‍යවස්ථාවේ තියෙනවා. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 48.2.90 ව්‍යවස්ථාව අනුව ආණ්ඩුව කෙරෙහි විශ්වාස භංග යෝජනාවක් සම්මත කළ හොත් එවිට
අමාත්‍ය මණ්ඩලය විසිරෙන්නේය තවද 46 දෙක අනුව්‍යස්ථාව අනුව අග්‍රාමාත්‍යවරයා සුඛිය ධූරයේ දරනු ලබන්නේ අමාත්‍ය මණ්ඩලයේ පවතිනතාකල් පමණි ඒ අනුව අගමැතිවරයාත් තමන් ඒ ධූරයෙන් ඉවත් වෙනවා ඒ නිසා මේක හරි පැහැදිලි ස්ථාවර නියෝග වලට අනුව කටයුතු කරා ආනුකූල ව්‍යවස්ථාවට අනුව කටයුතු කළා තියෙනවා ඒ නිසා මේ අගමැතිවරයා මහින්ද රාජපක්ෂ ඇතුළු ඒ අමාත්‍ය මණ්ඩලයේ ඉවත් කිරීම ඉතා පැහැදිලිව ව්‍යවස්ථානුකූලව සිද්ධ වෙච්ච දෙයක් ඉතින් දැන් කළ යුතු තිබුණේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 122 කින් සම්මත වෙච්ච ඒ යෝජනාවට අනුව ජනාධිපතිවරයා ක්‍රියාත්මක වීම රට අස්ථාවර කරන්නේ නැතුව රට අරාජික කරන්නේ නැතුව රට තව තවත් අර්බුදයකට අවුලෙන් අවුලකට පත් කරන්නේ නැතුව මේ රට ස්ථාවර කිරීමේ වගකීම තියෙන්නේ ජනාධිපතිවරයාට. නමුත් දිගින් දිගටම මේ ප්‍රශ්නය අවුල් කරා වගේම ඊයේ ජනාධිපතිවරයා කරේ නැවත මේක අවුල් කරපු එක. ඊයේ රාත්‍රියේ 7 වෙනකොට කතානායකතුමා අපිට කතා කරලා කිව්වා ජනාධිපතිතුමා උදේ 8:00ට පක්ෂ නායකින්ගේ රැස්වීමක් යොදාගෙන තියෙනවා. අපිට එන්න කිව්වා. ඉතින් අපි යන්න ලෑස්තිලා හිටි. අපි හිතුවා දැන් මේ පාර්ලිමේන්තුවේ සම්මත වෙච්ච යෝජනාවත් එක්ක එතුමා රටගෙන හිටලා යම් සාධනීය පියවරකට යයි කියලා. නමුත් රෑ 9 විතර වෙනකොට මෙන්න හැමදාම සුපුරුදු පරිදි ජනාධිපතිවරයා රෑ නිින්දට යන්න කලින් නිවේදන ගහන අසම් කරන්නේ. මේ හා සමානව ඊයේ රෑත් එකපාරට නිවේදනයක් කියමු. මේ නිවේදනේ මොකද්ද තියෙන්නේ? මේ නිවේදනේ තියෙන්නේ පාර්ලිමේන්තුවෙන් බහුතර ඡන්දෙන් අනුමත වෙච්ච මේ යෝජනාව තමම් ප්‍රතික්ෂේප කරනවා. එයා කොහොමද එහෙම කරන්නේ? මොකද්ද යට තියෙන බලය? මේ ආනුකූල ව්‍යවස්ථාවට අනුව තමයි පාර්ලිමේන්තුව කටයුතු කරේ. ඉතා පැහැදිලිව ව්‍යවස්ථානුකූලව සිද්ධ වුණේ. නමුත් ජනාධිපතිවරයා කියනවා ආණ්ඩුවට එරෙහිව විශ්වාසභංග යෝජනාවක් ඉදිරිපත් කළ යුතු ආකාරය සහ ඒ සම්මත කර ගැනීමට අනුගමනය කළ යුතු ක්‍රියාපටිපාටි ආණ්ඩුකම ස්ථාවේ ස්ථාවර නියෝගවල සඳහන් වෙති. නමුත් ආණ්ඩුකම ස්ථාවත් ස්ථාවර නියෝග සහ පාර්ලිමේන්තු සම්ප්‍රදාය සියල්ල නොසලකා හැර ක්‍රියා කරයි. කොයි දෙනොත් කඩ කරේ. හරි පැහැදිලිව පාර්ලිමේන්තුවේ ඒ සියල්ල සිද්ධ වුණේ ආණ්ඩුකම ස්ථාවට අනුව. ඡන්ද විමසීම පැවැත්තුණා. ඒ ඡන්ද විමසීම අනුව කතානායකතුමා ඒ තමන්ගේ අවසානනේ නියෝගෙ නිකුත් කරා. ස්ථාවර නියෝග වලට අනුව ඡන්ද විමසීමේ ආකාර තියෙනවා. ඒ අනුව තමයි ඡන්ද විමසීම තිබුණේ. ඒ සියල්ල නියමානුකූලව තමයි සිද්ධ වුණේ. ඒ නිසා ජනාධිපතිවරයාට කිසිදු අයිතියක් නැහැ මේක ව්‍යවස්ථාවට පටහැනි කියලා කියන්න. ව්‍යවස්ථාව කඩපු ව්‍යවස්ථාව 3-4 වතාවක් කඩපු උල්ලංඝනය කරපු මෛත්‍රීපාල සිරිසෙන්ට කිසිදු සදාචාරාත්මක නීතිමය පදනමක් නැහැ මේ ලිපියේ මෙහෙම සඳහන් කරන. ඒක සම්පූර්ණ වැරදි. පැහැදිලිව ව්‍යවස්ථාවට අනුව ඒ යෝජනාව සම්මත කරේ. දැන් තියෙන ජනාධිපතිවරයා ඒ යෝජනාවට අනුව කටයුතු කරන්නේ. නැවත ජනාධිපතිවරයා ව්‍යවස්ථාවට එරෙහිව කටයුතු කරනවා. පටහැනිව කටයුතු කරනවා. පාර්ලිමේන්තුවෙන් විශ්වාසභංග යෝජනාවක් සම්මතලා දුන්නට පස්සේ මේ 48 දෙවෙනි අනුව්‍යස්ථාවට අනුව දැන් කටයුතු කරන්නේ. ආපෞසරයක් මෛත්‍රීපාල ව්‍යවස්ථාව කඩනවා. එතුමා තමයි දිගින් දිගටම මේ ව්‍යවස්ථාව කඩන්නේ. ඒ විතරක් නෙමෙයි लज्जा हितन करुणक तीन दें किए ना ये उपु विश्वास बंग योजना भी अच्छा लेखने अति बुना ये अच्छा लेखने पार्लिमेंट्री मुद्रा वधीला नहीं किया अत्तम गत्तोत पार्लिमेंट्री विश्वास बंग योजना वक सम्मतु नाम अच्छा लेखने एक जनाधिपति के अवंड उन्हें इतने ये मेका कोहिवत नहीं योजना वक सम्मतु ना के लवितर වැඩිමනක් තොඳට තමයි අත්සන් ලේඛනයක් කියන්නේ. අත්සන් ලේඛනේ පාර්ලිමේන්තු මුද්‍රාව තියන්න කියලා කොහෙවත් ස්ථාවර නියෝගවල ආණ්ඩුක ව්‍යවස්ථාව වෙන්නේ නැහැ. ඒ නිසා රටේ මුල් පුරවැසියා විදිහට ජනාධිපතිවරයා විදිහට මේ වගේ 15 පෙළේ ලිපියක් ලියන එක ලැජ්ජයි. ඇත්තම ලැජ්ජයි. කොහොමද මේ අත්සන් ලේඛනයක් ගැන කතා කරන්නේ? අත්සන් ලේඛනයක් නොවෙ ඉන්න පුළුවන්. असल लेकिन एक क्या बंद किला कोई अत्ने वैडी होंदर तमाह असंकल लगते होगी एक ऐसी विषित इसका नमूत मेवागे पहात पहला मट्टा वक़्त दें मेरठे
ජනාධිපතිවරයා වැටලා තියෙනවා ඒක තමයි මේකේ ඔප්පුවේ ඊළඟට මේ ලිපියේ අන්තිමට කියනවා ඔබතුමා එවැති മന്ത്രി අත්සන් ලේකණේ මුල් පිටපතේ පරණ දිනයක් මකා ඒ උඩ නොවැම්බර් 14 දිනේ ලෙස උදා ඇත දින යොදා ගන්න එකත් ඒක පරණ දිනයක් දාන්න පුළුවන් මොන්නම් ඒ ප්‍රේරි මොකද ප්‍රශ්නේ ඊයේ මස් සංකරන්න ඕනි කියලා කොහෙර නීතියක් තියෙනවද විශ්වාස බංගෝ දෙනා කල් තියලා අත්සන් කළා තියාගන්න බැරිද පුළුවන් ඇත්තම ගත්තොත් දැන් මේ තියෙන පරණ දිනේ මකලා අලුත් දිනයක් දැම්මන් කියලා ඉත අලුත් දිනේ තියෙනවනේ පරණ දිනයක් මකල අලුත් දිනයක් දාලා ලිපියක් හදන්න බැරිද? පුළුවන්. ඒක අදාළම නැහැ. එහෙම දින පිළිබඳ ප්‍රශ්නයක් නැහැ විශ්වාස බංග යෝජනාවට. විශ්වාස බංග යෝජනාව සම්මත වුණේ ඊයේ පාර්ලිමේන්තුවේ. යෝජනාව ඉදිරිපත් කරේ වාචිකව ඉතා පැහැදිලි වන්දුරු සානාගේ මන්ත්‍රීවරයා. යෝජනාව සභාව සම්මත වුණා. ජනාධිපතිවරයාට අස්සන් අවශ්‍ය නැහැ. අස්සනේ දිනෝනෙත් නැහැ. ඒක අදාළම නැති එකක්. ඒ නිසා මේ දිනයක් मकल अलुद्दीनयाक दम एवनिकम महा देखी पंती वेड एवग कथा मेवागे जनाधिपति वर कसंकल इवन लिपियक संधान किरी दम्मे मुखद्दमे करन ओलु औल्लेला मनस विकल्वेल दम्मे पीवी सिहेन नेमे वेड करन एकतव मे पेन्ने हरि पहदिलि प्रश्नयाक तीनो पीवी सिहेन नति तत्वकिंद मे वेड करन्ने कियन प्रश्नार्थे तीनो मेवागे लिपि बाल लिपि एवद्दी හරි පැහැදිලිවත් පේන්නේ ඒක මේ මේකෙන් කරන්න යන්නේ මොකද්ද වෙන මොකක්වත් නෙමෙයි දැන් මේ Tamanට බහුතරේ නැහැ මෛත්‍රීපාල සිරිසේන මහින්ද රාජපක්ෂලාට පාර්ලිමේන්තුවේ බහුතරයක් නැහැ තියනවා කියලා කයිවරු ගැහුවා ඊයේ විශ්වාසබංග ඡන්ද විශ්වාසබංගේ යෝජනාව ඉදිරිපත් කරනකොටම කලින් ඒ පැත්තට ගිහිල්ලා ඇමතිකම් ගත්ත හතර දෙනෙක්ම අනිත් පැත්තට ආවා ඉතින් ඒ අය මේකට අසංකර වඩිවෙල් සුරේස් පේසේනගමගේ ෆෞසි මනුෂ රණක්කාර හතර දෙනාම එතුමාගෙන් ඉවත් වෙලාම නැහිත් කලින් තිබිච්ච තත්ත්වෙත් නැති වුණා මුළු රටම දැක්කා වසන්ත සේනානායක ඔහුත් අනිත් පැත්තට ඔහුත් කිව්වා මම මේකෙන් අයින් වෙනවා කියලා ඉතින් මුළු රටම දැක්කා ලෝකෙම දැක්කා කලින් කිව්වනම් යම්කිසි ඉලක්කමක් තියෙනවා කියලා ඒකෙනුත් පහක් ගියා ඉතින් තවමත් තමන් නිහතමානී වෙලා තමන්ගේ බැරිකම පිළිගන්නේ නැහැ. ඒක තමයි මෙතන තියෙන ප්‍රශ්න. මේ පරාදේ පිළිගන්න සූදානම් නැහැ. කුමන්ත්‍රණ එක පිට එක කර ඔක්කොම පරාදයි. මෛත්‍රීපාල සිරිසේන ගහපු ගහපු තුරුප්පු ඔක්කොම පරාද වෙලා තියෙන්නේ. අජූත වෙලා තියෙන්නේ. අන්තිම තුරුප්පු ගැහුවයේ ඒකත් අපි පරද්දනවා. මොකද අපි එහෙම කියන්නේ. දැන් මේ उत्साह पार्लिमेंत बहुत पेन्न छंद विमसीमट भय इक वलक्वर्ण तम दम्मेकर अदे अदेच सिधुवीम गिम तम इये छंद विमसीम कड़ा कपल कर अदत् छंद विमसीम कड़ा कपल कर कटयुत कर अदेच सिधुवीम रटम दख सजीवी रूपहानी दख अदे पार्लिमेंत अली पटंग जनता विमुक्ति पेरमन विधिट अदा भी सूदान वेला हिटिये पार्लिमेंत कलत बीमे योजना वकदि पत्कर कलत बीमे योजना व अद उदे इदि पत्कर पार्लिमेंत मंत्री विस्सगे विस्सक नैकेट इदि पत्नाम ये योजना विवाद गुल अंकम तिबुण अभी योजना तिबुणे श्रीलंका वे वर्तमान उद्गतवी यति දේශපාලන අරුබුදේ පිළිබඳව සාකච්ඡා කළ යුතුයයි මෙම සභාව යෝජනා කර සිටි. අද අපි ඉදිරිපත් කරන්න සිටි යෝජනා. ඒ පිළිබඳ සාකච්ඡා කරමු. නමුත් ඒක ඉදිරිපත් කරන්න කලින් මහින්ද රාජපක්ෂ මන්ත්‍රීවරයා තමන්ට කතාවක් කරන්න ඕනේ කියලා කියලා තිබුණා, දැනුම් දීලා තිබුණා. එකතු කතානායකතුමා ඉතාමත් ප්‍රජාතන්ත්‍රවාදීව මහින්ද රාජපක්ෂ මන්ත්‍රීවරයාට කතාවක් කරන්න ඉඩ දුන්නා. නැත්තම් එහෙම ඉඩ දෙන්න අවශ්‍යතාවයක් නැහැ. मुदे तुम पेहदिव पार्लमेंट पटंग निधि मुख्युआ ये सम्मत वे योजना वाणु दैंग मेरटे अगमति वरेखो किसुदू अमति वर क्रियात्मक नैके एनिसा महिंद राजपक्ष मंत्री वर अट मे कथाव करण दुमे प्रजातंत्रवादे पत्ते हितल मंत्री वर्ग तीन निधास न तो अगमति वर विधि निमे
ඔවිතා පැහැදිලිව අවධාරණය කළ කිව්ව මන්ත්‍රීවරයෙක් විදියට ඒ අවස්ථාව දෙනවා කියලා. එතරම් ප්‍රජාතන්ත්‍රීය වෙලා කතානායකවරයා විසින් ඒ අවස්ථාව ලබා දුන්නට පස්සේ මොකද වුනේ? ඒ කතාව පිළිබඳව ඡන්ද විමසුමක් අවශ්‍යයි කියලා ක්‍රියල් මන්ත්‍රීවරයා නැගිටලා කිව්වා. ඒත් එහෙම අයිතියක් තියෙනවා. පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරයෙක් කරන ලද ප්‍රකාශයක් පිළිබඳව පාර්ලිමේන්තුවේ තවත් මන්ත්‍රීවරයෙකුට ඡන්ද විමසුමක් අවශ්‍යයි කියලා කියන්න අයිතියක් තියෙනවා. ඒක පාර්ලිමේන්තුවේ බහුතරයක් මන්ත්‍රීවරු පක්ෂ එකඟ නම් එහෙම එකට ඉඩක් තියෙනවා. මේ රීතිවල නොමැති යම් කිසි දෙයක් යෝජනා වෙනවා නම් ඒ පිළිබඳ අවසාන තීන්දුව ගැනීමේ බලය කතානායකතුමාට තියෙනවා. ඔබට මතකයි තොරතුරු දැනගැනීමේ අයිතිය පනත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කර කරුජයසූරිය මන්ත්‍රීවරයා. ඒ වෙලාවේ දිනේෂ් කුණවර්ධන මන්ත්‍රීවරයා එදා ආණ්ඩුපක්ෂ සංවිධායකවරයා විදිහට පෞද්ගලික මන්ත්‍රී පනතක් ඉදිරිපත් කරන්න ඉඩ දෙනවද නැද්ද කියලා ඡන්දෙකට ගියා. එහෙම එකක් මේ කොහෙවත් නෑ. අන්තිමට ඒක ගේන්න දුන්නේ නෑ. ආණ්ඩුව ගේනවා කියලා ඒ ආණ්ඩුව ගෙනවෙත් නෑ. ඡන්ද විමසුමකින් ඒ පෞද්ගලික මන්ත්‍රී යෝජනාව ඉදිරිපත් කිරීම පරාද කරා. මේ ස්ථාවර නියෝගවල නැති යම් කිසි දෙයක් තියෙනවා නම් ඒක සභාවට පුළුවන් තීන්දු කරන්න කතානායකතුමාට පුළුවන් අවසන් තීන්දුව දෙන්න. ඒ අනුව තමයි මහින්ද රාජපක්ෂ මන්ත්‍රීවරයා ඉදිරිපත් කරපු කතාවට බෙදීමක් අවශ්‍යයි කිව්වම සභාවේ බහුතරයක් මන්ත්‍රීවරු කව බෙදීමක් අවශ්‍ය ඡන්දයක් තියන්න ඕනේ. නමින් ඡන්දෙ ඉල්ලුවේ කතානායකතුමා නම් වශයෙන් ඡන්දෙට යන්න නියෝග කරපු වෙලාවේ තමයි අර බංකොලොත් කණ්ඩායම Tamanට බහුතරය නැති හින්දා මැදට පැනලා සෙන්කෝලේ උස්ස ගන්න හදලා කෑ ගහලා කතානායකතුමාට තර්ජනය කරලා තිලංග සුමතිපාල මන්ත්‍රීවරයා තමයි මේක පටන් ගත්තේ. කණ්ඩායමක් විදිහට වෙලී ඉතාම අශෝභන ලැජ්ජා හිතෙන විදිහට පාර්ලිමේන්තු තුල හැසිරුණේ. ඉතින් අද අවසානයේදී කතානායකතුමාට කතා කරන්න තියෙන මයික්‍රොෆෝනේ වයර් එකත් මන්ත්‍රීවරු කීප දෙනෙක් ඇදලා කඩලා විනාශ කරා. ඒ වයර් එක කඩද්දි අදිද්දි තමන්ගේ අතින්ම තමයි අත තුවාල වුණේ. දිලුම් අමුණුගන මන්ත්‍රීවරයාගේ අත තුවාල වෙන එක මුළු රටම දැක්කා. සජීවී රූපවාහිනී නාලිකා වලින් සජීවීව දැක්කා කොහොමද අත තුවාල වුණේ කියලා. දැන් ගිහිල්ලා බොරුවට ඉස්පිරිතාලේ ඉන්න. කවුරුත් ගහලද? නැහැ. එයාම වයර් එක අදිනකොට එයාගේ අත කැපිලා ගියේ. ඒක රූපරාමු සජීවී රූපරාහණ මුළු රටම බලාගන්න පුළුවන්. දෙස්පිරිතාලේ ගිහිල්ලා නැවතිලා දැන් බොරු ප්‍රවෘත්තියක් හදනවා. ඒත් ඇත්තට මේකේ වමනා මොකද්ද? මේක කඩාකප්පල්කාරී වැඩක්. මේ කුමන්ත්‍රණයම තව එක දිගුවක්. බහුතරේ නැහැ. බහුතරේ පෙන්නන්න ඉඩ දෙන්නේ නැහැ. පෙන්නන්න හදන හැම අවස්ථාවකදීම කෑ ගහලා කඩාකප්පල් කරලා ඒක වහනවා. දැන් අද පාර්ලිමේන්තුවේ සිද්ධ කර ඒක තමයි. මේක තමයි කුමන්ත්‍රණය. පාර්ලිමේන්තුව තුල Tamanට බහුතරේ නැති නිසා මේ පත් කරපු ආණ්ඩුවට පාර්ලිමේන්තුවේ බහුතරයේ විශ්වාසය නැති නිසා මේ ජනාධිපතිවරයාගේ අත්තරෝමතික තීන්දුව පාර්ලිමේන්තුව විසින් ප්‍රතික්ෂේප කරලා තියෙන හින්දා දැන් තමන්ගේ බංකොලොත්කම වහගන්න මේක කඩාකප්පල් කරන්න දැන් පාර්ලිමේන්තුව තුල නොමනා හැසිරීම් පෙන්වනු ලබනවා. මේ හැසිරීම් වලින් කරන්න හදන්නේ තමන්ගේ බැරිකම වහගන්න. සත දිගින් දිගටම වුන් මේක තමයි උපක්‍රමයක් විදිහට පාවිච්චි කරන්නේ. හෙට අද නවත්වපු පාර්ලිමේන්තුව හෙට දවසට කල් දානකොට දිනේෂ් ගුණවර්ධන වාසුදේව නානක්කර මන්ත්‍රීවරයලා හෙට පාර්ලිමේන්තුව කැඳවනට විරුද්ධයි. ඇයි පාර්ලිමේන්තුව කැඳවන්න බය? ඒගොල්ලන්ට ඕනේ මේක කල් දාගන්න. කල්ලා දින්න. නීති විරෝධී ආණ්ඩුවට තමන්ගේ බලය පවත්වගෙන යන්න. නිසා අපි ඒකට විරුද්ධයි. පාර්ලිමේන්තුව කියන්නේ මේ රටේ ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් කතා කරන තැන. ඉතින් ඒ ස්ථානය කැඳවීම කතානායකතුමාගේ වගකීමක් අපේ අයිතියක්. නිසා අපි පැහැදිලිවම කතානායකතුමාට මේක නවත්තන්න එපා අනිවාර්යෙන් හෙට දවසේ කැඳවන්න කියලා. ඒ අනුව පාර්ලිමේන්තුව හෙට දවල් එකහමාරට නැවත කැඳවෙනවා. ඒත් ඇත්තම ගත්තොත් මේ කණ්ඩායමේ උමනාව තමයි Tamanට 113 නැති නිසා ජනාධිපතිවරයා මහින්ද රාජපක්ෂ අනිකුත් ඔය කණ්ඩායමේ කට්ටිය ඒ හැමෝටම මොනිකම තියෙන්නේ පාර්ලිමේන්තු ක්‍රියාවලිය කඩාකප්පල් කරලා එතන කෑකෝ ගහලා එතන දබර කර ගැනීම ඇති කරගෙන ඡන්ද විමසීම වලක්වන්න. අපි කියනවා බහැදිලිව ඡන්ද ගැන කතා කරනවානේ. ඡන්ද ගැන කතා කරනවා ඇයි පාර්ලිමේන්තු මේ ඡන්දෙට බය?
පාර්ලිමේන්තු ඡන්ද ඉඩ දෙන්න. තමන්ට බහුතරය තියෙනවද නැද්ද කියලා ඔප්පු කරගන්න පුළුවන්. ඒ නිසා කිතාම බරපතල ඛේදනීය තත්වයක් අපි මේක සම්පූර්ණයෙන් හෙලා දකිනවා. ඒ වගේම අපි රටේ ජනාධිපතිවරයාට අවධාරණය කරලා කියනවා ඔබ තමයි මේ රට මේ අවුලට පත් කරේ. අද මේ රට මෙවැනි අවුල් ජාලාවකට දවසින් දවස පත් කරන්න වෙන කවුරුත් මේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිවරයා. ඒ නිසා දැන්වත් පාර්ලිමේන්තුවේ බහුතර මන්ත්‍රීවරුන්ගේ තීන්දුවට හිස නමලා තමන්ගේ බැරිකම තේරුම් අරගෙන නිහතමානී වෙන්න. නිහතමානී වෙලා මේ පාර්ලිමේන්තුවේ බහුතරයට ඉඩ දෙන්න. එතෙන්ට පියවර ගන්න. සම මේ ආණ්ඩුව එයාල පත් කරයි කිපු ආණ්ඩුවේ කාලේ ඉවරයි. දැන් අලුත් ආණ්ඩුවක් පත් කරන්න ඕනි. අලුත් අගමැතිවරයෙක් පත් කරන්න ඕනි. අලුත් ඇමති මණ්ඩලයක් පත් කරන්න ඕනි. ජනාධිපතිවරයා කළ යුත්තේ ඒකයි. නිකම් එහාට මෙහාට වනවන ලියුන් ලීලිය පෙම්හසුන් ලියනවා වගේ ලියුන් ලීලිය බාල දෙකේ පන්ති ලියුන් ලියන වැඩ නෙමෙයි. දැන් ජනාධිපතිවරයා කරන්න ඕනි අලුත් අගමැතිවරයෙක් පත් කළා අලුත් අමාත්‍ය මණ්ඩලයක් පත් කරන එක. රටක් ඉස්සරහට යන්න රටේ අස්ථාවරත්වය නැති කරන්න නම් දැන් ජනාධිපතිවරයා විසින් තමයි තීන්දුව ගන්න ඕනි. වෙන කාටවත් මේ පිළිබඳ තීන්දුව ගන්න බෑ. ඒ නිසා පාර්ලිමේන්තුවට පුළුවන් පාර්ලිමේන්තුවේ ඒ බහුතරය තියෙන්නේ කාටද කියලා පෙන්වන්න මේ පත් කරපු කණ්ඩායමට බහුතරය නැහැ කියලා පෙන්වලා තියෙනවා. ඊට පස්සේ රට ස්ථාවර කරන්න නම් අලුත් ආණ්ඩුවක් පිහිටවන්න ඕනි. අලුත් අගමැතිවරයෙක් පත් කරන්න ඕනි. ඒ වගකීම තියෙන ජනාධිපතිවරයාට එතුමාට ඒකෙන් පැනලා යන්න බෑ. අයිතියක් නැහැ. මුළු රටක් දෙකෝටි දසලක්ෂයක් ජනතාවගේ ජීවිත දැන් මේ තනි පුද්ගලයාගේ තීන්දුව මත කරකින්. මේ තනි පුද්ගලයා නිවැරදිව තීන්දුව ගත්තේ නැත්නම් මුළු රටම තවත් අවුල් ජාලාවක පැටලෙනවා. ඒ නිසා එහෙම කරන්න එපා. මේ රට තවත් අවුලෙන් අවුලට පත් කරන්න එපා. දැන්වත් යථාර්ථය පිළිගන්න. ඔබට 113 තියා ඔබට පාර්ලිමේන්තුවේ බහුතරයවත් නැහැ. සාමාන්‍ය බහුතරයක්. ඒ නිසා තවදුරටත් බොරුවට උත්සාහ කරමින් කාලය ගත කරලා රට අවුල් කරන්න එපා. වහාම අලුත් ආණ්ඩුවක් පිහිටවන්න රටේ ප්‍රශ්නේ ස්ථාවරත්වයට ගෙනල්ලා රටේ තත්ත්වය මේ ප්‍රශ්නේ විසඳන්න. ඒක තියෙන්නේ ජනාධිපතිවරයා සතුව ඒ වගකීම් ඉටු කරන්න. ඒ වගකීම් ඉටු නොකළොත් මේ රටේ ජනතාව තමත් අවුල් ජාලාවකට ඇද වැටෙනවා. ඒක එහෙම කරන්න එපා. වහාම මේ තත්ත්වය තේරුම් අරගෙන තමන්ගේ බැරිකම දැන්වත් නියතමානීව පිළි අරගෙන යථාර්ථයට මුහුණ දෙලා තීන්දු ගන්න කියලා අපි අවධාරණය කරමු. ඉතින් ආණ්ඩුවට විශ්වාස භංග යෝජනාවක් ආවම විශ්වාස භංග යෝජනාවකින් ඒ ආණ්ඩුව පෙරදුනාම ආණ්ඩුව ඉවරයි. විසිරෙන්නේ. පාර්ලිමේන්තුව විසිරෙන්නේ නැහැ. දැන් එතුමාම කියනවනම් හරි එතුමා කියන දේ අපි පිළිගමුකෝ. පිළිගත් පිළි අරගෙන හරි අලුත් ආණ්ඩුව පත් කරානේ. ඉතින් පත් කරපු ආණ්ඩුවට විශ්වාසිනේ. විශ්වාස භංගය. ඒ කියන්නේ විශ්වාස භංගය අනුව 482 වගන්තියට අනුව ආණ්ඩුව විසිරෙනවා. මේ මොහොතේ අපි එහෙම දෙයක් කරන්නේ නැහැ. අපි ඉදිරියේදී ඒක ගැන සලකා බලනවා. මේ මොහොතේ අපි ගේන්නේ නැහැ. विश्वास योजना එනිසා මේක වළංගු නැහැ කියලා කියන ඒ වගේම මේ සෙන්කෝලේ තිබුණේ නැහැ වෙලාවේ එවැනි තත්ත්වයක් තුළ මේ යෝජනාව නීත්‍යානුකූල එකක් නෙවෙයි කියලා අදහසක් ඉදිරිපත් කරනවා. පළවෙනි කාරණාව සභාව කළ තිබීමේ යෝජනාවක් දිනේෂ් ගුණවර්ධන මන්ත්‍රීවරයා ඉදිරිපත් කරා. ඒ යෝජනාව පිළිගන්නේ නැහැ කියලා පාර්ලිමේන්තු මන්ත්‍රීවරු අපි නැගිටලා කිව්වා. ඒ නිසා ඒ යෝජනාව ගෙනාපමනින්ම කල් තිබෙන්නේ නැහැ. ඒ ගේන යෝජනාව සභාවේ සම්මත වෙන්න ඕනේ. සාමාන්‍යයෙන් වෙනද වෙන්නේ පාර්ලිමේන්තුව කල්තබරු ලැබේ කිව්වම සභාවෙන් හායි කියලා අනුමත කරනවා. එහෙනම් හායි කිව්වේ නැත්නම් ඒක අනුමත නැහැ. ඒතුළු දිනේෂ් ගුණවර්ධන මන්ත්‍රීවරයා යෝජනාවක් ගෙනාවා. කවුරුවත් අනුමත කරන්නේ නැහැ. අපි කිව්වා විරුද්ධයි. කල් තියන්න බෑ. අපි
සභාව ඉස්සරහට යනවා ඉස්සරහට යන මෙන්න මේ යෝජනාව ගේනවා ඒ නිසා ওই තර්කේ සම්පූර්ණ වැරදි මොකද සභාව කල්තැබීමක් සිද්ධ වුණේ නැහැ කල්තැබීමේ යෝජනාවක් සම්මත වුණේ නැහැ දෙවෙනි කරුණ සෙන්කෝලේ සෙන්කෝලේ නියමිත ස්ථානයේ නියමිත පරිදි තිබුණා අර කණ්ඩායම ඇවිල්ලා සෙන්කෝලේ පැහැර ගන්න හැදුවා ඒ වෙලාවේ සෙන්කෝලේ වෙත්‍රදාරීවරයා අතට ගත්තා අතට අරගෙන කතානායකතුමාට පහලින් සෙන්කෝලේ ඔහුගේ අතේ තියාගෙන හිටියා ඒක තමයි ස්ථාවර නියෝග අනුව කතානායකවරයාට එහෙම තියෙන අවස්ථාවකදී සෙන්කෝලේ පිළි අරගෙන සභාව ඉස්සරහට ගෙනියන්න පුළුවන් මීට පෙර අවස්ථාවලෙත් එහෙම කරලා තියෙනවා සෙන්කෝලේ සභාවෙන් එළියට අරන් ගියා නම් තමයි සභාව පවත්වන්න යන්න බැරි නමුත් වේත්‍රදාරියාගේ අතේ සෙන්කෝලේ තිබුණා නියමිත ස්ථානයේ තිබෙච්ච නැති බව ඇත්ත හැබැයි ඔහු අතේ කතානායකතුමාට පහලින් තියාගෙන හිටියා කතානායකතුමා ඒ වෙලාවේ පැහැදිලි ලොකුව සෙන්කෝලේ මං පිළිගන්නවා කියලා ඒ නිසා එතන කිසිදු ප්‍රශ්නයක් නැහැ ඔබතුමා සඳහන් කරා මෙම ගැටලුවේ තීන්දුව తీරන ගැටයට ඉදිරියට ගන්න ඕන ජනාධිපතිතුමා කියලා මෙවැනි ගැටලුවක් වෙලා ඉදිරියට ගන්න තීන්දුව తీරනත් එක්ක රටේ ඉස්සරහට යයිද ඒක තීරණය කළ යුත්තේ අත්‍යවම ජනාධිපතිවරයා දැන් මේ තියෙන தත්ත්වය අනුව රට ඉස්සරහට යනවද පස්සට යවනවද කියන එකේ තීරකයා වෙලා තින්නේ ජනාධිපති. ඇත්තට මේ කරන වැඩවලින් තව තවත් රට පස්සට යනවා. ආර්ථික ප්‍රශ්න එතුනවා. දැන් අයවැයක් නැහැ. ලබන අවුරුද්දේ රජයේ සේවකයන්ට පඩි ගෙවන්නවා. ජනවාරි මාසේ පළවෙනි දවසේ රජයේ සේවකයන්ට පඩි ගෙවන්නවා. ඒක මේ අවුරුද්දේ අවසානයේ අනුමත කරගන්නවා. රටේ ඊළඟ මාස කීපය සඳහා ජනවාරි මාසේ ඉඳලා ඉදිරියට යන රටේ සමස්ත ආදායම් සහ වියදම් පිළිබඳ අයවැලේකණක් ඉදිරිපත්. එහෙම කිසිවක් නැහැ. දැන් ආර්ථිකයේ ඇත්තම දැනටමත් කඩන් වැටලා තියෙනවා. රුපියල කඩ බාල්දු වෙලා තියෙනවා. තවත් වැඩි. ඉතින් මේකත් එක්ක ලොකු ආර්ථික ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් එක පැත්තකින් ජාතික වශයෙන් සහ ජාත්‍යන්තර වශයෙන් අපි ලොකු අර්බුදයකට දවසින් දවස මුහුණ දෙනවා. මේ ප්‍රශ්නේ විසඳන්නේ නැතුව මේ විදිහට ඉස්සරහට යාම තුලින් ඉතින් අපි දකින්නේ ඒක තමයි අපි මේ නැවත නැවත අවධාරණය කරලා කියන්නේ. තවත් මේක අගාධයට අවුලට යවන්න එපා. වහාම මේක විසඳන්න කියලා. පාර්ලිමේන්තු මැතිවරණයක් පාර්ලිමේන්තු මැතිවරණයක් තියන්න ඕනි මේ නීති විරෝධී ආණ්ඩුව ඉවත් වෙලා ජනාධිපතිවරයා නීති විරෝධී අගමැතිවරෙක් අමාත්‍ය මණ්ඩලයක් පත් කරලා මහරෑ හඳපානේ අමාත්‍යවරු මණ්ඩලයක් පත් කළා ඒක පවත්වගෙන ගිහිල්ලා එහෙම පාර්ලිමේන්තු මැතිවරණයට යන්න බෑ ඒක වැරදි මේ නීති විරෝධී ආණ්ඩුව ඉවත් කරලා යථා තත්ත්වයට ආණ්ඩුව අමාත්‍ය මණ්ඩලයේ අගමැතිවරයා පත් කරලා ඊට පස්සේ ගේ පාර්ලිමේන්තු යෝජනාවක් ගන්න තුරෙන් දෙකෙන් සම්මත කළා මැතිවරණයට යන්න. ඒක පිළිබඳ කිසි ප්‍රශ්නයක් නැහැ. ඊයේ අපි කිව්වේ ඒක. පාර්ලිමේන්තුවට යෝජනාවක් ගල පාර්ලිමේන්තුව ඉස්සරහා හැරලා නියමිත ක්‍රමවේදයට පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ තුරෙන් දෙකක් යෝජනා සම්මතයකින් මහ මැතිවරණයකට යන්න අපි සූදානම්. හැබැයි මේ නීති විරෝධී ආණ්ඩුව ඉවත් කරලා. නීති විරෝධී ආණ්ඩුවක් ඇතුලේ මැතිවරණ පවත්වන්න බෑ. ඒක නීති විරෝධී. ප්‍රශ්නේ තව කැලක් තියෙනවා. මේ වෙලාවේ ඉම්පීච්මන්ට් එකක් කියන්නේ නැහැ කියලා. असंभाव्य क्रिया जनता बिम्मे सैम सील सामाजिक अवबोधे मत तम अभी सैम सी मुत्ती अभी मेक पक्षट वगकीन तींदी गपहदील अभी मे सियाल्लरा रटे प्रजाचंत्रवादे निधास ऐतिह वेनुम किसी देशपालन पक्षेट पक्षग्राही वे एक जनता मुक्ति प्रमुने सामाजिक दाण जेवीपी के सामाजिक अंत मे प्रश्न याकने मे प्रश्न तीन अरे राजपक्ष के वलवे वलंग होदपुट मस्कटूवका वीरवंसला उन्नहेलट दस्कट्टक लेवका बेरव पहुगे और अमार हिटी हर अमार नड़पीट नडवेटिला हेटाणेन अतुले कूडोटे लगिन्न वेनो अखिल धनुना तेन सातम मैत्रीपाल महत्याव यालू करगन मे आंडुआ कटोगत्ते मे नडवलिंबे एक නැවත විසිරුණාට තමන්ගේ ඇමතිකම් නැති වෙනකොට අර ඔඩොක්ක කුක්කන්ට දැන් ලොකු වේදනාවක් තියෙනවා මේ ඇමතිකම පට්ටම ගැලවිලා යයි නේද කියලා. එතකොට තමයි ජනතා විමුක්ති පෙරමුණේ රෝහණ විජේවීර සහෝදරව මතක් වෙන්නේ. වීරවංශට පුළුවන් ද රෝහණ විජේවීර සහෝදරයාට සහෝදරයා කියලා වචනේ කතා කරන්න. ධනපති ගුබ්බෑමට රිංගලා
ඇමතිකම් අරගෙන ඒකේ වළං හොදලා වළව්වේ වළං හොදලා ඒ හොදන ගමන් ධනපති ආණ්ඩුවේ ඇමතිකමක් ගන්න ගමන් රෝහණ විජේවීර සහෝදරයාගේ නම කියනවත් සදාචාරාත්මක අයිතියක් විමල් වීරවංශ කියන පාදඩ දේශපාලඥයට නැහැ. ඒක අපේ පක්ෂයේ සියලු සමාජිකයෝ දන්න. ඒ නිසා එවැනි බංකොලොත් තත්වයකට ඔහු අද පත් වෙලා තියෙන්නේ. අපි තීන්දුව ගන්නේ ජනතා විමුක්ති පෙරමුණේ සියලු සමාජිකයන්ගේ අනුමැතියට යටත්ව රෝහණ විජේවීර සහෝදරයා ප්‍රජාතන්ත්‍රවාදී වෙනුවෙන් මෙරටේ ජනතාවගේ අයිතිය වෙනුවෙන් සටන් කරලා ජීවිතේ කැප කරපු සහෝදරෙක්. ඔවගේ ධනපති ගුබ්බෑමට ගිහිල්ලා වලව්වේ වලන් හොදලා ඇමතිකම් වලට ඇමතිකම් ගත්ත කෙනෙක් නෙමෙයි. ඒ නිසා වීරවංශ ධනපති ගුබ්බෑමෙන් එළියට ඇවිල්ලා රෝහණ විජේවීර සහෝදරයාගේ ප්‍රතිපත්තියේ හරියට කෙලින් හිටගන්න. එහෙම ඇවිල්ලා කතා කරා. විජේවීර සහෝදරයාගේ ප්‍රතිපත්තිය ඔළුවෙන් හිටවලා මේ ධනපති ආණ්ඩුවේ ඇමතිකමක් අරගෙන අද විජේවීර සහෝදරයා ගැන කතා කරනවා. ලැජ්ජයි. නව අගමැතිවරේ පත්තර ජනාධිපතිවරයා නැවත ඒක උතුමාලා මැදින් ඉන්නවද පාර්ලිමේන්තු විසුවාදී යුතු කියනවාද? නව අගමැතිවරයෙක් පත් කරලා නීත්‍යානුක්‍රම වේදයට ආණ්ඩුවක් පත් කරලා පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරයෙක් විසින් යෝජනාවක් ඉදිරිපත් කරලා ඒ යෝජනාව පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ගෙන් තුරෙන් දෙකකින් සම්මත වෙනවා. අන්නේම සම්මත වීම තමයි දානමින සංශෝධනයට අනුව තියෙන ප්‍රධාන ක්‍රමවේදය. එවැනි ක්‍රමවේදයකට ඇවිල්ලා මැතිවරණයක් පවත්තා. ඒ ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. ඔය අර්ථයෙන් වාදේ තියා මන්ත්‍රීවරු මේරට අමාත්‍යංශල කටයුතු කරගෙන පොසත් කරනවා. කොහොමද ඒක කරන්නේ? අර ඌරු කොටුවේ ලැබපු ඌරන්ට අසූචි තවරගෙන අසූචි කණ එක හැර වෙන වැඩක් නැහැ. ඉතින් ඒ අසූචි තවර ගන්නවා අසූචි ගා ගන්නවා හැමතැනම නාගන්න. ඉතින් ඒක තමයි අපි දකින්. හැබැයි ඒක රටේ ජනතාව අනුමත කරන්නේ නැහැ. නෑ. ඉතින් පැහැදිලිව අද කතානායකතුමා නිවේදනයක් නිකුත් කළා කිව්වා දැන් අගමැතිවරයෙක් සහ ආණ්ඩුවක් ඇමති මණ්ඩලයක් නැහැ. විශ්වාස භංගයක් සම්මත වුණාම ආණුක්‍රම ව්‍යවස්ථාවේ 48(2) වගන්ති අනුව කැබිනට් මණ්ඩලයේ විසිරුවා හැරෙන්නේය. කැබිනට් මණ්ඩලයේ විසිරුවා හැරෙන විගසම අගමැතිවරයාගේ ධූරයත් නැති වී යන්නේය. ඒ නිසා අගමැති කෙනෙකුත් නැහැ, ඇමති මණ්ඩලයකුත් නැහැ. නීති විරෝධී අමතිවරයෙක්ගේ නියෝගයක් ඉතින් ගොඩක් සමහර තැන්වල එහෙම කරන්න නැති තත්යක් තියෙනවා. සමහර කරනවා. ඉතින් අපි කියන්නේ එහෙම කරන්න එපා. එහෙම කරන එක නීති විරෝධී. එතකොට රජයේ සේවකයෙකු විදියට එකිනෙකාට පෞද්ගලිකව ඒවට වග කියන්න වෙනවා. ඒ නිසා ඉතා පැහැදිලිව පාර්ලිමේන්තු ව්‍යවස්ථාවට අනුව මෙවැනි යෝජනාවක් සම්මත වුණාට පස්සේ රාජ්‍ය සේවකයෝ ඒ නීතියට අනුව කටයුතු කළ යුතු වෙනවා. ඉතින් දැන් එහෙම නැතුව මේ ගන්ධබ්බවදී තියෙන නිසා ඇත්තටම අවිධිමත් විදිහට තමයි රාජ්‍ය සේවයේ ක්‍රියාත්මක වෙන්නේ. කැබිනට් මණ්ඩලයේ විසුවරි ජනාධිපතිතුමා පත්කලෙත් මම පෙර ප්‍රශ්නෙම මේ ආයෙත් අහන්නේ. ඇයි පත්කලෙත් එතුමා මේ මේ බැලු බැලමට මේ ලොකු ගැටුමක් තියෙනවා. ඔබතුමාට හිතෙන්නේ නැද්ද මේ මේ අපි ඉක්මනට පාර්ලිමේන්තු මැතිවරණයක සඳහා යා යුතු මේ ගැටුම නිරාකරණය සඳහා කියලා. ඒ ඔක්කොම කරන්න නීති විරෝධී ආණ්ඩුව ඉවත් කරන්න. නීති විරෝධී ආණ්ඩුවකින් මැතිවරණයක් පවත්වන්න බෑ. ඒ මැතිවරණෙත් නීති විරෝධී. ආණ්ඩුව නීති විරෝධී වුණාම ඒ ආණ්ඩුවෙන් ප්‍රකාශයටපත් කරන මැතිවරණය නීත්‍යානුකූල වෙන්නේ නෑනේ. ඒ මැතිවරණෙ නීති විරෝධී. ඒ නිසා ඊට පස්සේ වෙන දේ තමයි මේ නීති විරෝධී මැතිවරණයෙන් තේරීපත් වෙන මන්ත්‍රීවරු. මන්ත්‍රීවරුද කියන ප්‍රශ්නේ නෝ. පැහැදිලිද? නීති විරෝධී ආණ්ඩුවක් තියෙන. ඒ ආණ්ඩුවෙන් නීති විරෝධී මැතිවරණයක් ප්‍රකාශයටපත් කරන. ඒ මැතිවරණෙන් යම්කිසි තත්වයක් යටතේ මන්ත්‍රීවරු පත් වුණොත් ඒ මන්ත්‍රීවරුත් නීති විරෝධී මන්ත්‍රීවරු වෙනවා. එනිසා ඒක කරන්න එපා. ඒක ඒතොර පිළිගන්න බෑ. ඊට පස්සේ ප්‍රශ්නයක් එනවා ඒ නීති විරෝධී මන්ත්‍රීවරුන්ගේ හැදෙන පාර්ලිමේන්තු නීත්‍යානුකූලද? නෑ, ඒකත් නීති විරෝධී. එනිසා මේකේ මුල තියෙන්නේ අතන.
मैतिवर्णे पवत्तन नीत्यानुकूल अमात्य मंडल पत्कराट पस एक तो क्रम वेदी जनता अभी सूदान प्रश्न क्रम वेदी करना